හායි ගයිස්, ඔන්න මේක තමයි අපේ පළවෙනි මිනි ව්ලොග් එක. ඔන්න ඉතින් උදේම මං ගමේ යන්න පිටත් වුණා. අප්‍රේල් 14 සුබ අලුත් අවුරුද්දක් කියලා හැමෝටම කියන ගමන් අවුරුදු දවසේ ඔන්න ඉතින් ගිහිල්ලා ඉතින් වැස්සේ අපි ගිහිල්ලා අපේ පුංචි නෑ ගෙදරට ගිහිල්ලා මෙන්න මේ අපි දැන් රෑට කාලා මේ අපේ මල්ලි කොහොමද එයාගේ රූම් එක නියම ගේමින් රූම් එකක් හදලා තියෙන්නේ ගැම්මටම පේනවනේ. ඊට පස්සේ ඉතින් අපි මල් වෙඩි පත්තු කරලා මේක නම් කියන නම දන්නේ නෑ මොකද්ද මන් දන්නේ නෑ මාර ලස්සනයි හැබැයි ඒක. ඊට පස්සේ අපි රෑ ගිහිල්ලා අපේ තාත්තලා ගෙදර ගියා. එහෙනම් මාරම ලස්සනයි ලොකේෂන් එක. ගිහිල්ලා ඉතින් මේ උදේම නැගිටලා ෂේප් එකේ තේ එකක් එහෙම බීලා පට්ට ලස්සනයි වටපිටාව නම් මාර සීතලයි එහෙ ගයිස්. ඉතින් ඔය ඉඳලා අපි ඊට පස්සේ හිසතෙල් ගෑවා තාත්තා නංගි මගේ හැමෝගෙම හිසතෙල් ගාලා ඉවරලා අවුරුදු උත්සවයකුත් තියෙනවා කියලා පොඩි ආරංචියක් ආවා යන්න තමයි. ඊට පස්සේ පොඩ්ඩක් ඇවිදලා ඉතින් ලයින් එකේ පොඩ්ඩක් වටේ පිටේ බලලා ඊට පස්සේ අපි ෂේප් එකේ ටික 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 ගියා. චුට්ටක් දවල් වෙනවත් එක්කම අවුරුදු උත්සවයට. මේ තියෙන ගයිස් අවුරුදු උත්සවයේ නියමයි මාර මාතල්. මේ අපේ නංගි පිටි ගොඩේ කාසිය හොයනවා. ඊට පස්සේ තරඟ ගොඩකට හිටියා හැබැයි එකකින්වත් දිනන්න නම් බැරි වුණා. පොඩි මේ දුවන තරඟ අරවා මේවා සේරම තිබ්බා. මාර මාතල්. එදා ඒ ගියපු පළවෙනි අවුරුදු උත්සවය තමයි ඒක. මේ පොඩි නැටුමකුත් තිබ්බා අපේ හිරුනිලා එහෙම නටපු නැටුමක්. ළමයි මේකේ ෆුල් වීඩියෝ එක දාලා තියෙන YouTube එකේ ව්ලොග් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා පොඩි සබ් එකක් දෙන්න. මේ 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 ඉස්සන ගහේ නගින්නේ මම. ෂේප් එකේ අමාරුවෙන් ගොඩ දාගත්තා කොහොම හරි නැගලා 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 ලිස්සනවා යන්න බෑ. භාගයක් නැගගත්තා. තවත් මිනි ව්ලොග් එකකින් හම්බෙමු එහෙනම්. බයි.